ක්‍රියේෂන් වෙතට. මම සචිත් තරුෂිකා. අද මම කියලා දෙන්න යන්නේ Photoshop කියන්නේ මොකක්ද? Photoshop මොන වගේ ඉන්ටර්ෆේස් එකක්ද? Photoshop භාවිත කරලා අපිට මොනවද කරන්න පුළුවන් කියන එක. මුලින්ම මම Photoshop open කරගන්නවා. මම use කරන්නේ CS6 version එක. මුලින්ම බලාගමු ඉන්ටර්ෆේස් එක ගැන. Excel, PowerPoint, Word වගේම මේකෙත් තියෙනවා menu bar, option bar, toolbox ඊට අමතරව layers, channels, path, තව color ගොඩක් දේවල් තියෙනවා ඒ වගේ. තව මේ menus ඇතුලේ ගොඩක් තියෙනවා. ඒ කියන්නේ අපිට මේවා එක සැරේට මේවා ඇක්ටිව් වෙන්නේ නැහැ. මොකක් හරි ඉමේජ් එකක් අරගත්තට පස්සේ එඩිටින් එකේ තමයි අපි මේවා පාවිච්චි කරන්නේ. ඉතින් මම ඔයාලට මුලින්ම කියලා දෙනවා ටූල් බොක්ස් එක ගැන කියලා දෙන්නම් මුලින්ම. ටූල් බොක්ස් එක ගත්තොත් මේ වගේ ටූල්ස් ඇතුලේ තව ටූල් තියෙනවා සෑහෙන. මේ වගේ ඊට අමතරව මම කියලා දෙනවා හදිස්සි අපි වැඩ කරන අවස්ථාවකදී ටූල් බොක්ස් එක නැති වුණොත් එහෙම ටූල් බොක්ස් එක ගන්න කොහොමද කියලා. Windows වලට ගිහිල්ලා මේ ටූල් කියන කර ටික එක දාලා ඊට අපිට ටූල් බොක්ස් එක ගන්න පුළුවන්. මේ arrow එක වෙනස් කරන්න පුළුවන්. අපිට මේක ඕන තැනකට ගෙනියන්න පුළුවන්. ඊට අපිට දැන් මොකක් හරි ටූල්ස් වල වැඩ කරද්දී මොකක් හරි ඒ ටූල්ස් වල වෙනසක් වෙලා තියෙනවා නම් මේක ක්ලෝස් කරගෙන නැවත Windows වලට ගිහිල්ලා workspace වලින් reset යන option එකෙන් අපිට තිබ්බ විදිහටම ගන්න පුළුවන්. ඊට පස්සේ මම කියලා දෙන්නම් කොහොමද page එකක් ගන්න කියලා. control n වලින් ගන්නත් පුළුවන් නැත්නම් file ගිහලා new වලින් අපිට page එක ගන්න අවශ්‍ය setting ටික ගන්න පුළුවන්. මේ option එක select කරලා මම A4 එකක් දැනට ගන්නවා. ඊට අමතරව ඕනම අපිට size එකකට මේ page එක හදා ගන්න පුළුවන් height එකයි width එකයි වෙනස් කරලා. මෙතනින් මම දැනට A4 එකක් ගන්නවා. අපි බලමු කොහොමද මේකට image එකක් ගන්න කියලා. file ඒ කියන්නේ මේ page එකටම file ගිහිල්ලා place වලින් file ගිහිල්ලා place වලින් අපිට මේ page එකටම ගන්න පුළුවන් image එක. වෙනමම අපිට page එක ගන්න නම් file ගිහිල්ලා open වලින් ගන්න පුළුවන්. මේ විදිහට අපිට page එක ගන්න පුළුවන් වෙනම. අපිට කලින් layers පෙන්නුවේ නෑනේ. දැන් අපි page එකක් ගත්ත නිසා මෙතන layers පෙන්නනවා. ඉතින් අපි ගත්ත page එක. ඉතින් අපි ගත්ත image එක අපිට පුළුවන් page එකට color එකකුත් දාගන්න. මම shift එක ඔබාගෙන මේ විදිහට image එක පොඩි කර ගන්නවා. shift එක ඔබාගත්තාම අපිට මේ image එක ඇදෙන්නේ නැහැ. විකෘති වෙන්නේ නැහැ වගේ දේවල් වෙන්නේ නැහැ. ඉතින් බලමු page එකට color එකක් දාගන්න කොහොමද කියලා. black color දාගන්න ඕන. alt එකයි ඊට කලින් මෙහෙම කියලා දෙන්නම්. දැන් මෙතන හිතමුකෝ වෙන color එකක් තියෙනවා කියලා. අපිට එක සැරේම black and white කරගන්න නම් D එක press කරන්න. එතකොට ඔටෝම black and white වෙනවා. අපි හිතමු මේ black color එක දාගන්න ඕනේ කියලා. අපි එතකොට alt එකයි delete එකයි press කරනවා. ඊට කලින් දැන් මෙහෙම නිකන් press කරාට color එක වැටෙන්නේ නැහැ. අපිට color එක දාන්න ඕනේ. page එක අපි මෙතනින් layer එක select කරන්න ඕනේ. layer එක select කරලා alt එක press කරන් delete එක press කරාට පස්සේ මේ වගේ අපිට ඕන color එක දාගන්න පුළුවන්. white color එක දාගන්න ඕන නම් control එකයි D එකයි press කරලා අපිට white color එක දාගන්න පුළුවන්. දැනට මම සරලව තමයි කියලා දුන්නේ. ඊට පස්සේ බලමු අපි Photoshop භාවිතා කරලා මොනවද අපිට කරන්න පුළුවන්
ඩිසයින් මොනවද කියලා ඩිසයින් එඩිටින් මොනවද කියලා මම දැනට උදාහරණයක් විදිහට කරපු ඒවා පෙන්නන්නම්. අපිට තව Photoshop භාවිතා කරලා මේ වගේ ක්ලිපින් මාස්ක් එකක් හදාගන්නවා. මේ ටෙක්ස්ට් එකකට ක්ලිපින් මාස්ක් එකක් දාලා. තව ෂේප් වලට අපිට ඒ විදිහට ක්ලිපින් මාස්ක් එකක් දාලා හදාගන්නත් පුළුවන්. කියන්නේ මේ ෂේප් එකකට අපිට ඕන ඉමේජ් එකක් දාගන්න පුළුවන්. ඉස්සරහා වීඩියෝ වලදී කියලා දෙන්නම් කොහොමද කරන්න කියලා. තව මේ වගේ එක්ස්ප්ලෝෂන් හදාගන්න පුළුවන්. fire text water drop තව මේ වගේ black and white image එකක් color image එකක් විදිහට හදන්නත් පුළුවන්. තව leaflet banner brochure visiting card එක නම් visiting card එක නෙමෙයි banner එකක්. visiting card එකක් පොතක් ඩිසයින් කරන කියන්නේ තව page cover එකක් ඩිසයින් කරගන්න මේ වගේ ගොඩක් දේවල් කරගන්න පුළුවන්. ඊට අමතරව තව රීටචින් කරන්නත් පුළුවන්. රීටචින් කියන්නේ මේ වගේ සාමාන්‍යයෙන් pimples වගේ තියෙන image එකක් ගත්තා මේ වගේ මාක් අයින් කරලා මෙන්න මේ විදිහට හදාගන්න පුළුවන්. ඉස්සරහා වීඩියෝ වලදී කියලා දෙනවා. ඒ වගේ ගොඩක් දේවල් අපිට මේ Photoshop වලින් කරගන්න පුළුවන්. ඉතින් තව මේ ගොඩක් තියෙන tools වලින් කරන්න පුළුවන් අපිට editing. එක සැරේ ඉතින් කියලා දෙන්න බෑ. හැමෝටම තේරුම් ගන්න පුළුවන් වෙන්න එපානේ. එක සැරේ කියලා දුන්නාම තේරුම් ගන්න බෑ. ඒ නිසා මම ඉස්සරහා වීඩියෝ වලදී පියවරෙන් පියවරට මේ වගේ ඩිසයින් කරන්න කොහොමද කියලා දෙන්නම්. ඊළඟ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙනවා මේ tools කියන්නේ මේ tools මොනවද, tools වලින් මොනවද වෙන්නේ කියලා, මොනවද කරන්න පුළුවන්, ඒ වගේ ඩිසයින් කරලා පෙන්වන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මම අදට මෙතනින් සමුගන්නවා. මේ මගේ පළවෙනි වීඩියෝ එක ගොඩක් අඩුපාඩු ඇති. ඉතින් මේ ඔයාලට මොනවා හරි අද කරපු වීඩියෝ ගැන මොනවා හරි ගැටලුවක් එහෙම තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න මතක් කරලා. එහෙනම් මම අදට ගිහින් එන්නම්. සියලු දෙනාටම සුබ දවසක්.